लदमोहदीन पुआत गेनेने श्री पुआत नालिका वटे दन लबुनु तवत वदगत पुआता कोरोना प्रतिकार मध्यस्थान वलटे वयस अवुरुदु हट इक्मवु कोरोना आसादितन बार नोगन्ने यै पवसमी कोरोना आसादित कांतावक नवदत निवसेट गेनविद्दमा अतै महाजन सौख्य परीक्षक वरुंगे संगमे संधान कराई निदांगत रोग रसक सहित කෑගල ප්‍රදේශයේ මවක් මෙසේ නැවතත් තම නිවසට ගෙනවිද්ද මා තිබූ බව සංගමයේ සභාපති උපුල් රෝහණ මහතා පවසයි දැනටමත් කොරෝනා ආසාදිතයන් විශාල පිරිසක් ප්‍රතිකාර මධ්‍යස්ථාන කරා යොමු වීමට නොහැකිව නිවස තුල රැඳී සිටින බවද ඔහු සඳහන් කරයි කෙසේ නමුත් රැඳී සිටින අය කිසියම් සංකූලතාවක් හෝ රෝග ලක්ෂණ ඇත්තේ නම් හැකි ඉක්මනින් තම සංගමයට දැනුම් දෙන්නයි ඔහු ඉල්ලා සිටි मेवनी में पुआ देना गनी मटे अपने चैनल सब्सक्राइब करना।